සුබ දවසක් හැමෝටම. අපි හැමෝම එක්තරා අවධියක ඉන්නවා. සමහරක් දෙයක් පටන් ගන්න බයෙන් ඉන්නවා. සමහරක් දෙයක් පටන් ගන්න කල් ගනිමින් ඉන්නවා. ඔයා මේ කතාව අහගෙන ඉන්නවා නම් ඔයාලා වෙනස් වෙන සූදානම් පුද්ගලයෙක්. සියලුම මිනිස්සුන්ට එක්තරා ශක්තියක් තියෙනවා. ඔබ අද මෙතන ඉන්නේ ඔබගේ ශක්තිය අඳුනා ගන්න. එහෙම නැත්නම් ඔබේ ජීවිතය වෙනස් කරගන්න. ඔබ ඇත්තටම කවුද කියලා මේ ලෝකේ හැමෝටම පෙන්වන්න අනිවාර්යෙන් කළ යුතු දෙයක්. ඔබ ඇත්තම හතුරා ඉන්නේ පිටත නෙමෙයි, ඔයාගේ ඇතුළාන්තෙමයි. ඔබ වෙනස් වෙන්න කැමති නැත්නම් ඔබ කවදාවත් දියුණු වෙන්නේ නෑ. ගහක් වැවෙන්න නම් මුල ඇතුළටම බහින්න ඕනේ. ඔබට දියුණු වෙන්න උවමනා නම් ඔබ අසිරු දේ කරන්න පුරුදු වෙන්නත් ඕනේ. ඔබට අතීතය වෙනස් කරන්න බෑ. ඒත් අනාගතය තියෙන ඔයාගේ අතේ. සාර්ථකත්වය කියන්නේ වාසනාව නෙමෙයි. ඒක තමයි ඔබගේ තෝරා ගැනීම. ඔබ කල් දමනවාද? එහෙම නැත්නම් වැඩ පටන් ගන්නවාද? ඔබ වැරදි වලට බයිනවාද? එහෙම නැත්නම් වගකීම් බාර ගන්නවාද? ඔබේ හීනේ ලොකුද? බය වෙන්න එපා. විශාල කන්දක් වුණත් නගින්න පටන් ගන්නේ එක පියවරක. කම්මැලි වෙන්න එපා. අද කරන්න තියෙන දේ තීරණය කරන්න. ඒක අද කරන්න. හෙටත් ඒ දේ ඒ විදිහටම කරන්න. ඔබ මාස ගණන්, අවුරුදු ගණන් ගත කරලා අවසානයේ හැරිලා බලනකොට ඇවිල්ලා තියෙන දුර දැක්කම ඔයාලටම පුදුම හිතේවි. ගින්න අවුලුවන්න. මතක තියාගන්න. ඔබ අසාමාන්‍ය කෙනෙක්. ඔබට ඕනම දෙයක් ජය ගන්න පුළුවන්. ඒ ගින්න නිවෙන්න දෙන්න එපා. නැගිටින්න. ඔබේ හීන විශ්වාස කරන්න. විශ්වාස කරන්න. ඔබේ ශක්තිය ලෝකයට පෙන්වන්න. ඔබ සියලු දෙනාටම සාර්ථකත්වය.